Prasad Mangalya Seva. Bandaragatta Parakrama Mahavidyale Eka B Panthi Prasad Poy Visheshanga Vedakathanai Me. Bandaragatta Mema Aradhana Karana Suvidha Miturata Prasad Poy Kiyanne Mukadda Kiyala Oyalata Kiyala Denna. පතිතුමා ඇතුළු ආදරණීය මෑණිවරුන්ගෙන්ද පියවරුන්ගෙන්ද සහෝදර සහෝදරියන්ගෙන්ද අවසරයි. අද මම කතා කරන්න යන්නේ පොසොන් පෝය ගැන. පොසොන් පෝය හරිම වැදගත් පෝයක්. එදා තමයි මිහිඳු මහරහතන් වහන්සේ දඹදිව ඉඳන් මිහින්තලා කලත වැදියේ. දේවානම්පියතිස්ස රජතුමා මුව දඩයමේ ගිහින් හිටියේ. මිහිඳු මහරහතන් වහන්සේ දේවානම්පියතිස්ස රජතුමාට බණ කිව්වා. දේවානම්පියතිස්ස රජතුමා ඒ බණ අහලා තෙරුවන් සරණ ගියා. එදා ඉඳන් මේ රට බෞද්ධ රටක් වුණා. ඉතින් ලුවනේ අපි පොසොන් පෝය පන්සල් ගිහින් තිල්ලකින් දන් දීලා සතුටින් පොසොන් පෝය සමරමු. හැමෝටම තෙරුවන් සරණයි. මම සුවිඳු ඉන්දසර මාතුන්ගේ එක බී. මිහිඳු හිමියන් ලංකාවට වැඩම කිරීම නිසා සිදු වූ වැදගත් දේ කියන්න මිනිසා සෝලිය සූදානමින් සිටිනවා. බුද්ධාගම අපේ රටේ ව්‍යාප්ත වීම සමග පන්සල් දාගැ තිබුණා. භික්ෂු භික්ෂුණී ශාසන ඇති වුණා. ශ්‍රී ලාංකේයේ අන් ආගම්වලින් බුද්ධාගමට හැරුණා. බුදුන් වහන්සේගේ ධාතුන් වහන්සේ වෙලා ශ්‍රී මහ බෝධිය අපට ලැබුණා. ಇನ್ ಪಸು ದಾರು
දරුවන් දෙදෙනද සමගින් දුක කිය කියම් අචිරවති ගංගාවේ නිකුටවම පිසොය යන්නට ගිය තැන අනේ තව විපත කිසිදු උනේ මට පිටක් වුණ බුදු සාමිනේ මට පිටක් වුණ බුදු සාමිනේ Gena la hinten, agi malwa kenku.
Sihil pavani